තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. මම ඔබවහන්සේගේ සමහිත සතිසංසදේ මගින් ඉදිරිපත් කරපු YouTube channel කීපයක්ම මම බැලුවා. ඒ හැම එකකම වගේ ඔබවහන්සේ සතිය පිළිබඳව පවසනවා. ඉතින් අපිට පුළුවන් ද ඒ සතිය පිළිබඳව ඉතාමත්ම සරල බසින් ටිකක් පැහැදිලි කරලා දෙන්න? හොඳයි. සතිය කියන එක කොහොමත් සරලයි. ඒ සරලකම හින්දාම හුඟ දෙනෙකුට සතිය තේරෙන්නේ නැහැ. සතිය කියලා කියන එකට අපි තනි වචනයකින් සඳහන් කරනවා නම් අපිට සතිය කියලා කියන්නේ දැනුවත් භාවය කියන එක. ඒක තව ටිකක් උසස් විදිහට පැහැදිලි කරනවා නම් අපිට කියන්න පුළුවන් හුදු දැනුවත් භාවය කියලා. ඉතින් මේ හුදු දැනුවත් භාවය, එහෙම නැත්නම් දැනුවත් භාවය, එහෙම නැත්නම් අවදිමත් භාවය කියන එක තමයි සතිය කියලා කියන්නේ. ඉතින් මෙහෙම සතිය කියලා කිව්වහම අපි ඒ සතියේ හුඟ දෙනෙකුට මේක කොහෙන්ද ආවේ, කොහොමද මේක එන්නේ කියලා ප්‍රශ්නයක් වෙනවා. ඉතින් නිර්වචනයක් හැටියට සතියේ නිර්වචනයක් හොයාගන්න නැහැ බෞද්ධ ත්‍රිපිටකේ. ඒක එක තැනක සඳහන් කරලා තියෙනවා ස්මෘති කියලා. ඒ ස්මෘති කියන හින්දා හුඟ දෙනෙක් හිතනවා මේ මතක තියාගන්න එක තමයි සතිය කියලා. අපි පොඩ්ඩක් කිට්ටු වෙලා බැලුවොත් සතර සතිපට්ඨාන සූත්‍රයට, සතර සතිපට්ඨානයේ සූත්‍රයේ අපිට ඉඟියක් තියෙනවා මේ සතිය කියලා කියන්නේ දැනුවත් භාවය කියන එක. සතර සතිපට්ඨාන සූත්‍රයේ වැඩිපුරම පාවිච්චි කරන වචනේ තමයි පජානාති කියන වචනේ. ඒ පජානාති කියන වචනේ කයට වේවා, වේදනාවට වේවා, හිතට වේවා, ධර්මතාවයන් වලට වේවා බුදුහාමුදුරුවෝ කියන්නේ පජානාති කියලා. ඒ හින්දා සතිය කියන එකට වැදගත්ම දේ තමයි දැනුවත් භාවය, එහෙම නැත්නම් හුදු දැනුවත් භාවය කියන එක.